රොඩි ගුරුකම්. හරි නපුරුයි බං. හරි නපුරුයි. විද්‍යාපාල ගුරුකම් කියන්නේ තේ වලටම තමයි. ඔව්. තෝබල රොඩියාගේ පුතා මා වැනි කට්ටාඩියා කීබස් නෑසී නම් කීල් දල්ප යකුන් පොට වද කරවමි. ඕන්නම ගජ කුඹකාරී මැටුතට මලකඩ ගෙරි පර ජඩ කොල්ල තෝ අදින්නේ කිලීතම. පොරවන්නේ කිලීරේ දැන් නාන්. දැනට මම ජීවත් වෙන්නේ ඉතාලි රටේ මහත්තයත් එක්ක. අපි දෙන්න දැන් ජීවත් වෙන්නේ අවුරුදු 7ක් විතර වෙනවා ඉතාලියේ. මහත්තයාගේ වෙන සම්බන්ධයක් තිබිලා මං ගොඩක් ගුරුකම් කටයුතු කරා මේ සම්බන්ධය කඩා ගන්න. සහනයක් ලැබුණේ නෑ මං ගුරු මෑණිවරුන්ගෙන්, ගුරුන් වහන්සේලාගෙන් ගොඩක් වැඩ කටයුතු කරා. ඒ ගුරුන් වහන්සේගෙන් මං දින 21ක් යනකොට මට මගේ මහත්තයයි මායි හොඳට වෙනදා හිටියටත් වඩා ආදරෙන් සතුටෙන් සාමදානෙන් දැන් අපි දෙන්න ජීවත් වෙනවා. වැඩිපුරම මම පුතේ එන්නේ මම ළඟට වචී ගුරුකම්. කඩන්නත් පුළුවන් හදන්නත් පුළුවන්. මම අවුරුදු 20 ඉඳලා මං ගුරුකම් කරන්නේ මම පුතේ. මට මේ දැනුම ලැබුණේ මගේ පියා අප්පච්චිගේ අත්තා කිරි අත්තා මට දුන්න දේ මංහරියාකාර කරනවා. බලේ තියෙනවා නීච කුල බන්ධනයට ගහන්න බන්ධනයක් නෑ. දරුණු දෙයක්. මැජික් කරුවේ නෑ පුතේ. දැන් මැජික් පෙන්නනවා මේ බඩෙන් එනකොට මැජික් පෙන්නන කට්ටියක් ඉන්නවා. ඒ ඔක්කොම හොරු. මං පුතේ පිට රටත් වැඩ කරනවා මම පුතේ..